ලංකාවේ අංක එකේ බයිනරි ට්‍රේඩින් පාඨමාලාව මෙහෙයවන බයිනරි එක්ස්පර්ට් ලංකා වෙතින් මීළඟ බේසික් කෝස් එක සඳහා ජොයින් වෙන්න මෙන්න ඔබටත් කදිම අවස්ථාවක්. රජයේ පුද්ගලික අංශයේ සේවය කරලා මාසයක් මහන්සි වෙලා ගන්න පඩිය සතියෙන් ගන්න ඔබත් කැමතිද? බයිනරි ට්‍රේඩින් ගැන දැනගෙන හිටියත් නොදැන හිටියත් මුල සිටම සම්පූර්ණ දැනුම බයිනරි එක්ස්පර්ට් ලංකා අපි ඔබ වෙත ලබා දෙනවා. ඉංග්‍රීසි දැනුමක් පරිගණක දැනුමක් ඕනෙම නෑ. බයිනරි ට්‍රේඩින් වලට ඕන වෙන්නේ හොඳ ඉවසීමක් වගේම හොඳ දැනුමක්. අපි ඒ හැමදේම A to Z කියලා දෙනවා. දැනටමත් සාර්ථක සිසුන් 3000කට වැඩි පිරිසක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලු දෙනාම Binary Expert Lanka YouTube video channel එකට. ඒ වගේම Binary Expert Lanka Academy කියලා. Binary Expert Lanka Academy කියන්නේ ලංකාවේ ට්‍රේඩින් ඉගෙන ගන්න කැමති ළමයිට ට්‍රේඩින් පිළිබඳ දැනුම ලොකු අය ඉන්න පුළුවන්, වැඩිහිටි අය, පොඩි සියලු දෙනාටම ට්‍රේඩින් පිළිබඳ දැනුම එක හා සමානව කිසිම ගුරු මුස්තියක් තියාගන්න නැතුව ට්‍රේඩින් වලින් ගොඩ යන්න අන්තර්ජාලය හරහා හොඳ ඉන්කම් එකක් වගේ part time full time passive income එකක් හදාගන්න කියලා දෙන ඇකඩමිය තමයි Binary Expert Lanka කියන්නේ. ඉතින් Binary Expert Lanka එක්ක එකතු වුණොත් ලයිෆ් එක සාර්ථක කරගන්න පුළුවන්, අන්තර්ජාලය හරහා හොඳ ආදායම් ලබා ගන්න ක්‍රමවේදයන් අපි කියලා දෙනවා. මේකෙදි අපි 10%ක් ඔයාට තියෙන්නේ මේකේ කොටස් වෙළඳ පොළට නැත්නම් ලෝක කොටස් වෙළඳ පොළට ෂෙයා මාකට් එකට මුදල් ආයෝජනය කරලා ඒකෙන් ප්‍රොෆිට් ගන්න ක්‍රමවේදය තමයි Binary Expert Lanka අපි ඔයාලට කියලා දෙන්නේ. අපි දැන් අවුරුදු 3ක් වෙනවා අපේ ට්‍රේඩින් ඇකඩමි එක පටන් ගන්න. මේ දෙසැම්බර් 9 වෙනිදා හරියටම අවුරුදු 3යි. අපිත් එක්ක ස්ටුඩන්ට්ස් 7000කට වැඩිය එකතු වෙලා තියෙනවා. 7000න් 75කට 80කට වැඩි ස්ටුඩන්ට් බේස් එකක් ඉන්නවා සක්සස් වෙලා. මේක ඉතාම ඉවසීමෙන් කලබල නැතුව මේ ට්‍රේඩින් මෙතඩ් ඉගෙනගෙන භාවනාවක් වගේ හරියට කරන්න ඕනේ. දවසට විනාඩි 10ක් 15ක් 20ක් හොඳටම ඇති ඔයාගේ ප්‍රොෆිට් එක දැන් විනාඩි උපරිම 30ක් 35ක් ඇති. ඉතින් ඒ වගේම මේකට කිසිම ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය නෑ. ට්‍රේඩින් පිළිබඳ අපි ඔක්කොම දැනුම ඔයාලට සිංහලෙන් ලබා දෙනවා සහ ලයිෆ් ටයිම් අන්ලිමිටඩ් රිවිෂන්ස් ලබා දෙනවා. ලයිෆ් ටයිම් සපෝට් එක අන්ලිමිටඩ් රිවිෂන්ස් ලබා දෙනවා. මේ දැනුම ලබාගෙන ඔයාලට මේ අපේ තියෙන මේ ට්‍රේඩින් මෙතඩ්ස් වලින් ප්‍රොෆිට් කරන්න. ඉතින් අද අපි කතා කරන්නේ ස්පෙෂල් මෙතඩ් එකක් ගැන. 189ක් හයි රිටර්න් කරන්න පුළුවන්, හයි රිටර්න්ස් ගන්න පුළුවන් මෙතඩ් එකක් බයිනරි ට්‍රේඩින් වල. ඉතින් මේක ලංකාවේ කිසිම ට්‍රේඩින් ඇකඩමි එකක් මුලින් කරේ නෑ සහ දන්නේ නෑ. කොහොමද ලංකාවේ පළවෙනි මේ ට්‍රේඩින් ඇකඩමි පටන් ගද්දි ඕනෑම ටික් ට්‍රේඩින් හෝ ටික් ට්‍රේඩින් හෝ ඕනෑම කැටගරි එක කවුරුවත් මේ ට්‍රේඩින් කෝසස් කරේ නෑ. ඉතින් අපි ඒ කාලෙදි මේ ට්‍රේඩින් කන්සෙප්ට් එක ලංකාවට හඳුන්වලා දීලා අන්තර්ජාලය හරහා මුදල් පිටරට ලංකාවේ තියෙන ලංකාවේ නැති ඩොලර්ස් පිටරට ඉඳලා ඩොලර්ස් ලංකාවට ගෙන්නන්න පුළුවන් ක්‍රමවේද ලංකාවේ මිනිස්සුන්ට, ලංකාවේ ළමයින්ට, ලොකු අයට, වැඩිහිටි අයට, පොඩි අයට සියලු දෙනාටම දැනුම හරියාකාරව ලබා දෙමින් අපි ගොඩක් අන්තර්ජාල ව්‍යවසායකයන්, අන්තර්ජාල ව්‍යාපාරිකයන් තමන්ගේම ශක්තියෙන් ධෛර්යයෙන් නැගිටින්න ඕනේ දැනුම ලබා දීලා අපි මේ වැඩසටහන ස්ටාර්ට් කරා. ඉතින් අද වෙද්දි ගොඩක් සාර්ථක වෙලා තියෙනවා. ගොඩක් අපිත් එක්ක 7000කට වැඩි ස්ටුඩන්ට් බේස් එකක් එකතු වෙලා 75කට 80කට වැඩි ගොඩක් කට්ටිය සාර්ථක වෙලා තියෙනවා. තමන්ගේම බිස්නස් පටන් ගන්න තියෙනවා. මාසෙට ලක්ෂ 10 15 20 හොයන ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා අපේ. අවුරුදු 3 ඇතුළත කෝටි 5කට 4කට විතර ප්‍රොෆිට් ගියා ඉන්නවා. ඒ නිසා අපි මේ වගේ ලයිව් ප්‍රොෆිට් කරපු අය ගොඩක් ප්‍රූෆ් දෙනවා. අපි අන්තිමේට අපි මාස එකමාරක් ඇතුළත ප්‍රොෆිට් කරපු ලක්ෂ 72 වීඩියෝ එක තමයි ඊට කලින් ලක්ෂ 25ක ලක්ෂ 15ක සහ මාස දෙකකින් ලක්ෂ 160කට වැඩිය ලක්ෂ 100කට වැඩි ආදායමක් අපි වීඩියෝ පෙන්වනවා සහ ටෝටලි ලක්ෂ 160කට ප්‍රොෆිට් වලට ගියා. ඉතින් මන්ත් එන්ඩ් එකේ අපි කියනවා මන්ත් එකේදී ලක්ෂ 350ක 400කට වැඩි ප්‍රොෆිට් ගෙනපු වීඩියෝ මේ දෙසැම්බර් මාසේ අන්තිම වෙද්දි ෆයිනල් කැල්කියුලේට් කරලා අපි වීඩියෝස් සෙට් එකක් එකතු කරලා කියනවා. ඉතින් ඔයාට මේ වගේ හොඳට ප්‍රොෆිට් කරන්න පුළුවන් අන්තර්ජාලයෙන්ම සාර්ථක ව්‍යවසායකයෙක් වෙන්න. තමන්ගේ තියෙන ප්‍රශ්න වලට හොඳ උත්තර හදාගන්න පුළුවන්. ඉතින් තමන්ගේ තියෙන ජීවන ගැටලු විසඳ ගන්න සහ මේක හැබැයි මතක තියාගන්න ඕන high risk high profit income method. Risk එකක් ගන්න පුළුවන් මහත්වරු සහ නෝනවරු විතරයි එකතු වෙන්න ඕනේ. මේ රිස්ක් එක නිසා ලොස් වෙන අවස්ථා තියෙන්න පුළුවන්. හොඳට ප්‍රොෆිට් වෙනවා වගේ. ඉතින් ඒක දරා ගන්න බෑ කියලා හිතනවා නම් තමන් මේ ට්‍රේඩින් කියන විෂයට නැත්නම් සබ්ජෙක්ට් එකට එන්න එපා. YouTube වලින් ඉගෙනවත් ඉගෙන ගන්න එපා. කොහොමත් YouTube මම රෙකමන්ඩ් කරන්නේ නෑ. ඉතින් අපි ට්‍රේඩින් ක්ලාස් එක කරත් ඒ රිස්ක් එක ගන්න බැරි මහත්වරු නෝනවරු එකතු වෙන්න එපා කියලා. මේකෙදි අපි අවුරුදු 14 15 ඉඳලා අපිත් එක්ක ස්ටුඩන්ට්ස් ඕන තරම් එකතු වෙන 75 80 වගේ දක්වා ස්ටුඩන්ට්ස්ලා අපිත් එක්ක ඉන්නවා. ඉතින් ජූනියර් ඉඳලා සීනියර් දක්වා අපිත් එක්ක ප්‍රොෆෙෂනල් ලෙවල් එකේ ඉඳලා අන්ප්‍රොෆෙෂනල් ලෙවල් දක්වා අපිත් එක්ක එකතු වෙලා ස්ටුඩන්ට්ස්ලා ඉගෙන ගන්න ඉන්න ඕනේ තරම් ලෝයර්ස්ලා වෙන්න පුළුවන්, ඩොක්ටර්ස්ලා වෙන්න පුළුවන්, ඒ කම්කරුවෙක් වෙන්න පුළුවන්, ගොවිතැන් කරන කෙනෙක් වෙන්න. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ, ඒකට බෙදීමක් නෑ. අපි ජාතියක් වශයෙන් එකට සිංහල මුස්ලිම් දෙමළ කියන අපි ඕන කෙනෙක් ආවත් අපේ ඕනෙම යාළුවෙක්ට ඕනෙම ස්ටුඩන්ට්ස් කෙනෙක්ට අපි උදව් කරනවා සහ එකතු වෙලා වැඩ කරනවා. ඉතින් ඔයාට පුළුවන් අපිත් එක්ක බයිනරි එක්ස්පර්ට් ලංකා එක එකතු වෙන්න. ඉතින් බයිනරි එක්ස්පර්ට් ලංකාගේ ට්‍රේඩින් කෝසස් තුනක් කරනවා. බේසික් බයිනරි ට්‍රේඩින් කෝස් එක, හයි ඇඩ්වාන්ස් එක සහ ෆුල් හයි ඇඩ්වාන්ස් ෆුල් කෝස් එක සහ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එක. ඉතින් මේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි සහ හයි ඇඩ්වාන්ස් කියන අපේ පවර්ෆුල් කියන කෝසස් දෙකේම හයි ඇඩ්වාන්ස් පවර්ෆුල් කෝස් එක සහ මේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කියන ජයග්‍රාහකයන්ගේ තවත් ජයග්‍රාහකයන් බිහි කරන හයි ප්‍රොෆිට් දෙන හයි ප්‍රොෆිට් කරන මෙතඩ් එකට මෙතඩ්ස් 14ක් දැන් කියලා දෙන කෝස් එක අපේ සහ පහක් වෙනම අපි දෙනවා ඒකට ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි එකට ස්ට්‍රැටජි 19 ටෝටල්. ඉතින් මේ මෙතඩ් දෙක මේ කෝසස් දෙකට අදාළ වෙන මේ 809 ස්ට්‍රැටජි ඔයාට අපි හයක් ලබා දෙනවා ටෝටලි. ඒකෙදි ටෝටලි ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එක තමයි මේන් හය හම්බෙන්නේ. හය ඇඩ්වාන්ස් එකේදීත් ඔයාට මේන් ස්ට්‍රැටජි එකක් දැන් හම්බෙන්නේ. ඉස්සරහට අපි ඒක දෙකක් කරයි ගොඩක් දුරට. ඉතින් ඒ හැම ස්ට්‍රැටජි එකම ඉගෙනගෙන ඔයාට හයි ප්‍රොෆිට් කරන තැනකට යන්න පුළුවන්. ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න කැමති නම් සහ ඉක්මනින් ලොකු ප්‍රොෆිට්ස් වලට යන්න කැමති කෙනෙක් නම් මේ අපේ 809ක් හයි ප්‍රොෆිට් කරන ස්ට්‍රැටජි එක බලන්න පුළුවන්. අද අපි ඔයාට ගේන්නේ මේ 809 අපි ලයිව් එකවුන්ට්ස් වල ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරපු ඒවා සහ අපේ ස්ටුඩන්ට්ස්ලා ප්‍රොෆිට් කරපු ඒවා වගේ ලයිව් ප්‍රූෆ් වල එකතුවක් වීඩියෝ කොටස් වශයෙන් කොටස් සමහර එක 10ක් 15ක් වෙන්න පුළුවන්. ඒ කොටස් සෙට් එකක් එකතු කරලා මැචස් ස්ට්‍රැටජියෙන් ප්‍රොෆිට් කරන විදිය ගැන. ඔයාලා ඉතින් අපි ප්‍රොෆිට් කරා වගේ අපේ ස්ටුඩන්ට්ස්ලා ප්‍රොෆිට් කරපු ඒවා මේ වීඩියෝ එකේ ලින්ක් කරලා තියෙනවා. ඉතින් ඔයාත් බලලා කැමති නම් මේ වගේ හොඳ ප්‍රොෆිට් කරන්න සහ ලංකාවේ දැවැන්තම සහ හොඳම ට්‍රේඩින් ඇකඩමි නම්බර් 1 ට්‍රේඩින් ඇකඩමි එකත් එක්ක එකතු වෙලා 809 ප්‍රොෆිට් කරන ස්ට්‍රැටජි එක ගැන කැමති නම් එකතු වෙන්න. ස්පෙෂලි මේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකේදී ස්ට්‍රැටජි පහක් හයක් විතර තියෙනවා. මැචස් මෙතඩ් එකට ට්‍රේඩ් කරලා ලොකු ප්‍රොෆිට්ස් වලට යන්න පුළුවන්. ඩොලර් එකට අටක්, දහයට අසුවක් සහ සීයට නවසිය නවය ප්‍රොෆිට්ස් ගිය ලයිව් ප්‍රූෆ් අද මං ඔයාලට පෙන්නනවා. ඉතින් ලොකු ප්‍රොෆිට් එකක් තප්පරෙන් ලක්ෂ දෙකක් මේ මැචස් ස්ට්‍රැටජි හොයපු ඒවා අපි ගේනවා අපේ ස්ටුඩන්ට්ස් ලගෙන් සහ අපේ ප්‍රොෆිට් කරපු ඒවා ඩොලර් සාමාන්‍ය රුපියල් දහදහය, පහළොස්දාහ, විසිදහය ඉඳලා පනස්දාහ, හැත්තපන්දාහ දක්වා අපි ප්‍රොෆිට් කරපු ඒවා තියෙනවා මැචස් ස්ට්‍රැටජි වලින්. ඉතින් ඒ ඔක්කොම වීඩියෝස් එකවර ලින්ක් කරලා ඔයාලට මේ වීඩියෝස් ටික ගේනවා. අද බලන්න ප්‍රොෆිට් කරන්නේ කොහොමද 809 පවර්ෆුල් ස්ට්‍රැටජි එකෙන්. ඒ වගේම හයි ඇඩ්වාන්ස් කෝස් එකෙත් මේ පවර්ෆුල් ස්ට්‍රැටජි එකක් දැනට තියෙනවා සහ දෙවෙනි ස්ට්‍රැටජි එකත් අපි මේ මාසේ ඇඩ් කරනවා අලුත් කෝසස් වලට. ඉතින් හයි ඇඩ්වාන්ස් කෝස් එක කරන අයට 809 ස්ට්‍රැටජි දෙකක් වෙනම හම්බ වෙනවා. සහ කොහොමත් හයි ඇඩ්වාන්ස් කෝස් එක කරන අයට ස්ට්‍රැටජි 43ක ගොඩක් ලොකු ප්‍රමාණයක් හම්බ වෙනවා. දැන් ලංකාවේ තියෙන සහ අපේ තියෙන හොඳම පවර්ෆුල්ම කෝස් එක තමයි හයි ඇඩ්වාන්ස් කෝස් එක. ඉතින් ඒ වගේම අපි දැන් අද මතක් කරන්න ඕන අපේ බේසික් කෝස් එක ගැන ඉස්සරහට. අපේ බේසික් කෝස් එක බයිනරි ට්‍රේඩින් බේසික් කෝස් එක මාස දෙකයි දවස් අටක් කියන්නේ. අපි ඉතින් මූලික අඩිතාලම මේකෙන් ඔයාලට දාගන්න පුළුවන්. මේකෙත් හොඳ ප්‍රොෆිට් කරන්න පුළුවන්. ප්‍රොෆිටබල් ට්‍රේඩින් මෙතඩ්ස් එක. උපරිම 95ක් දක්වා එන හයි ප්‍රොෆිට් රිටර්න් රේට් එකට එන ස්ට්‍රැටජි කිහිපයකුත් එක්ක ලෝ රිටර්න්ස් දෙන හොඳ මෙතඩ්ස්, ලොස් එක අඩුවෙන් යන මෙතඩ්ස් සෙට් එකකුත් අපි කියලා දෙන. ඉතින් බේසික් බයිනරි ට්‍රේඩින් කෝස් එකේදී ඇකවුන්ට්ස් හදන ඒවා, ඇකවුන්ට්ස් වෙරිෆයි කරනවා, සල්ලි ඩිපොසිට් කරනවා සහ ප්‍රොෆිට් කරලා ලංකාවේ බැංක් එකට විත්ඩ්‍රෝ කරන තැන දක්වා අපි A to Z හැම එකම බයිනරි ට්‍රේඩින් බේසික් කෝස් එකේ කියලා දෙනවා. මොකද අපි මේ කෝස් එකෙන් තමයි ගොඩක් කට්ටිය මේ ට්‍රේඩින් වලට ඇවිල්ලා හොඳ ප්‍රොෆිට්ස් කරලා අඩුම රුපියල් විසිපහෙන් ඉඳලා ලක්ෂ පහදාහේ පහළ දක්වා ප්‍රොෆිට් කරලා අපේ හයි ඇඩ්වාන්ස් ස්පෙෂල් විනර්ස් ඔය ගම ෆලෝ කරන ගමන් ලොං ටර්ම් ලයිෆ් ටයිම් profit කරන්න හදාගන්න. ඉතින් බේසික් කෝස් ගැන මතක් කරොත් මේ මාසේ දෙසැම්බර් මාස 3 වෙනිදා දෙසැම්බර් 10, 17, 24, 31 කියන දවස්වල කෝස් එක පටන් ගන්නවා. කෝසස් පහක් අපි බේසික් කෝසස් කරන. ඒ දවස් පහේදී ඔයාලට හයි ඇඩ්වාන්ස් මේන් පවර්ෆුල් කෝස් එකට එකතු වෙන්න පුළුවන්. ස්ට්‍රැටජි 43ක් හම්බ වෙනවා. බයිනරි ට්‍රේඩින් රුපියල් 14000ක් වන බේසික් කෝස් එක ෆ්‍රී හම්බ වෙනවා. රුපියල් 8000ක් වන බේසික් ස්පෙෂල් ප්‍රෝ කෝස් එක ෆ්‍රී හම්බ වෙනවා. ඒ ක්‍රිප්ටෝ ඉන්ට්‍රොඩක්ෂන් ලෙසන් එක හම්බ වෙනවා සහ මොටිවේෂන් ක්ලාස් එක හම්බ වෙනවා. මොටිවේෂන් ක්ලාස් එක අපි ඊයේ කරා, නොවැම්බර් මාසෙට අදාළ. දැන් ඊළඟ මාසෙත් මාසේ අන්තිමේට අපි මොටිවේෂන් ක්ලාස් එක කරනවා. ඉතින් මේ 3 වෙනිදා දෙසැම්බර් 3 10 17 24 31 කියන දවස්වල ඔයාලට හයි ඇඩ්වාන්ස් ෆුල් කෝස් එකට ජොයින් වෙන්න පුළුවන්. හයි ඇඩ්වාන්ස් ෆුල් කෝස් එක රුපියල් 25000ක් වෙන්නේ මාස 3 දවස් 12ක් දෙනවා. මාස 3 දවස් 12ක් යනවා. ස්ට්‍රැටජි 42කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ හයි ඇඩ්වාන්ස් කෝස් එකේ මේන් ඩේට් එකක් දෙකක් තියෙනවා. දෙසැම්බර් මාසෙට අදාළව නෝමලි පටන් ගන්න 12 9 සහ 12 21 කියන දවස්වල 12 9 සහ 12 23 කියන දවස්වලත් ඔයාලට හයි ඇඩ්වාන්ස් ෆුල් කෝස් එකට ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම අපේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එක නම් මතක් කරන්න ජයග්‍රාහකයන්ගේ උපරිම ජයග්‍රහණයට යන්න පුළුවන්. ජයග්‍රාහකයන්ගේ ඉහළ හයි ප්‍රොෆිට් රේන්ජ් එකේ තවත් ජයග්‍රහණ ලබා ගන්න පුළුවන් ප්‍රොෆිට් කරන මෙතඩ්ස් එක තමයි ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට දෙන්නේ. 370, 222, 143 සහ 95 කියන හයි ප්‍රොෆිට් රේන්ජ් එකේ ස්ට්‍රැටජි අපි ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකේදී කරන. ඔයාට ඒවත් ඉගෙන ගන්න පුළුවන්. බයිනරි එක්ස්පර්ට් ලංකා එක්ක එකතු වෙලා. සහ 800 මේ ස්ට්‍රැටජි පහක් විතර අපි කියලා දෙනවා, පහක් හයක් විතර කියලා දෙනවා. ඒ ටිකත් එක්ක බේසික් ස්පෙෂල් ප්‍රෝ එකේ තව ස්ට්‍රැටජි පහක් එක්ක ටෝටලි ස්ට්‍රැටජි වලට දැන් 19කට ආසන්න ප්‍රමාණයක් අපේ මේන් ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකේදී ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම අපි ක්‍රිප්ටෝ ඉන්ට්‍රොඩක්ෂන් ලෙසන් එක සහ මේ මොටිවේෂන් ක්ලාස් එකත් ඔයාලට ලැබෙනවා. ක්ලාසස් තුනක් විතර ෆ්‍රී හම්බ වෙනවා සහ මාස දෙකක් දැන් යනවා. අපි ඉස්සර මාසයක කරේ මාස දෙකයි දවස් අටක් යනවා. තියරි දවස් තුනයි රිවිෂන්ස් පහයි සහ බේසික් ඉන්ට්‍රොඩක්ෂන් ලෙසන් එක අපි කලින් දුන්නේ නෑ. මේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට ට්‍රේඩින් පිළිබඳ බේසික් නොලෙජ් එක තියෙන අය තමයි එන්නේ කිව්වේ. දැන් බේසික් නොලෙජ් එක තිබ්බ නැතත් ඔයාට ඇවිල්ලා ඉන්ට්‍රොඩක්ෂන් ලෙසන් එකක් ගන්න පුළුවන්. මනි මැනේජ්මන්ට්, ලොස් වුණාම ලොස් රිකවර් කරගෙන ඉන්න, ප්‍රොෆිට් කරන මෙතඩ් සහ ට්‍රේඩින් ටයිම් ඇතුළු ඔක්කොම හැමදේම A to Z ඔයාට ඉගෙන ගන්න පුළුවන් අපේ බේසික් කෝස් එක වගේම හයි ඇඩ්වාන්ස් කෝස් එක වගේම ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට එකතු වුණොත්. ඉතින් සියලු දෙනාටම මම ආරාධනා කරනවා ආදරෙන් සාදරෙන් අපේ binary trading basic high advance special කියන විනර් කියන ඕනම කෝස් එකට ජොයින් වෙන්න. මේ මාසේ අපි ලබා දුන්න ස්පෙෂල් ඔෆර්ස් ටික තියෙනවා. ඒ මතක් කරන්න ඕන ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට ක්‍රිස්මස් ඔෆර් එක 15500 කෝස් එක 13500ට ලබා දෙනවා සහ අපේ බේසික් කෝසස් හයි ඇඩ්වාන්ස් සහ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි, සෝරි, බේසික් හයි ඇඩ්වාන්ස් සහ ස්පෙෂල් වීකෙන්ඩ් කෝසස් කරපු අයට ලොකු ඔෆර්ස් සෙට් එකක් දෙනවා. අපි ග්‍රූප් වල ෂෙයා කරනවා. ඒ ටික බලලා ඒ ඔෆර්ස් අරගෙන 12 7 සහ 12 21 කියන දවස්වල ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් වලට ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම හයි ඇඩ්වාන්ස් කෝස් එක කරන අයටත් අපි ස්පෙෂල් ඔෆර් එකක් දෙනවා. අවුට්සයිඩ් වලින් එන අයට 23000 කෝස් එක අපි රුපියල් 23500ට දෙනවා මේ දෙසැම්බර් මාසේ ඔෆර් එක. ඒ වගේම බේසික් කෝසස් කරන අයට රුපියල් 14000 කෝස් එක 13000ට දෙනවා බේසික් කෝස් එක කරන්න. අපේ අලුතෙන් රෙජිස්ටර් වෙන අයට මේ දෙසැම්බර් මාසේ රුපියල් 1000ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා මේ එක්ස්මස් ඔෆර් එක, ක්‍රිස්මස් ඔෆර් එක අපේ මේ මාසේ විතරක් තියෙනවා. ඒවට ඔෆර්ස් ගන්න පුළුවන්. කතා කරලා ඔෆර්ස් ගැන මතක් කරොත් අපිට ඒ ඔෆර්ස් ටික දෙන්න පුළුවන්. අපේ නම්බර් එක 071 755 40 25 නම්බරයට කතා කරන්න. නම්බරේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ වම් මැද පැත්තේ දාලා තියෙනවා. ඒ වගේම හරි අද අපි බලමු. අපි ඒ වගේම මතක් කරන්න කැමති Binary Expert Lanka YouTube video channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න. ඔයාලට වීඩියෝ එක දාපු ගමන්ම නොටිෆිකේෂන් එකකින් ලබා ගන්න පුළුවන්. හරි ඉතින් ඒ වගේම අවසාන වශයෙන් මතක් කරන්න කැමති හරි අද අපි ඔයාලට මේ පෙන්වන්නට යන්නේ 809 හයි ප්‍රොෆිට් කරන ස්ට්‍රැටජි ලයිව් ට්‍රේඩ් කරපු ඒ වගේ අපේ සහ අපේ ස්ටුඩන්ට්ස් ලගේ ප්‍රොෆිට් කරපු වීඩියෝ ප්‍රූෆ් වල එකතුවක්. අපි යමු බලන්න කොහොමද 809 ස්ට්‍රැටජි එකෙන් ප්‍රොෆිට් කරන්නේ කියලා. බයිනරි ට්‍රේඩින් තුළින් ජීවිතේ ජය ගන්න බයිනරි එක්ස්පර්ට් ලංකා ආයතනය සමග එකතු වූ ජයග්‍රාහී ඔබට මීළඟ හයි ඇඩ්වාන්ස් කෝස් එක සමග එකතු වී බයිනරි ට්‍රේඩින් තුළින් තවත් පිම්මක් ඉදිරියට යන්න ලැබෙන විශේෂ අවස්ථාවක් මෙන්න. ලංකාවේ අංක එකේ බයිනරි ටික් ට්‍රේඩින් පාඨමාලාව ප්‍රථම වරට හඳුන්වා දුන් බයිනරි එක්ස්පර්ට් ලංකා අපි අවුරුදු 9කට වැඩි අත්දැකීම් ඇති ලෙක්චරර් කෙනෙක්ගේ උපදෙස් යටතේ ට්‍රේඩින් වලට ඉන්ට්‍රස්ට් අයට එක්ස්පර්ට් ට්‍රේඩර් කෙනෙක් වෙන්න මඟ පෙන්නනවා. ටික් ට්‍රේඩින් වලින් වැඩ්ඩෙක් වෙන්න හඳුන්වා දෙන බයිනරි එක්ස්පර්ට් ලංකා පවර්ෆුල් ස්ට්‍රැටජිස් 30කට අධික ප්‍රමාණයක් සමග හය ඇඩ්වාන්ස් එකේදී 809ක ප්‍රොෆිට් ටර්න් එකක් ගෙවන බෙස්ට් ස්ට්‍රැටජිස් වගේම දවස් 15කට ලක්ෂ 18ක් හොයපු බෙස්ට් ස්ටුඩන්ට්ගේ රයිස් ඇන්ඩ් ෆෝල් ස්ට්‍රැටජි එක උගන්වන ලංකාවේ එක මහා නම්බර් 1 බයිනරි ට්‍රේඩින් ආයතනය අපි. බයිනරි ට්‍රේඩින් දන්න නොදන්න හා ලොස්ට් වුණ අයටත් මුල සිට සරලව ලබා දෙනවා. මාසයකට ලක්ෂ ගණන් හොයන ඇඩ්වාන්ස් බේසික් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් වලින් එක්ස්පර්ට් ට්‍රේඩර් කෙනෙක් විදිහට ලොං ටර්ම් ඇන්ඩ් ලයිෆ් point කරන හැටි කියලා දෙනවා. මොනවද මේ බේසික් කෝස් එකේ අපි කතා කරන්නේ? බයිනරි ටික් ට්‍රේඩින් ගැන අපි මේකේ කියලා දෙනවා. වොලටිලිටි මාකට් එකේ ට්‍රේඩින් කරන්න අපි දැනුම ලබා දෙනවා. අපේ බයිනරි ට්‍රේඩින් ගැන සම්පූර්ණ විස්තර දැනගන්න අපේ ඔෆිෂියල් වෙබ්සයිට් එකෙන් වගේම YouTube channel එකෙන්, Facebook page එකෙන්, Telegram group එකෙන්, Binary Expert Lanka Android app එකෙන් ලබා ගන්න පුළුවන්. අපේ සාර්ථක වෙච්ච සියලුම සිසුන්ගේ විස්තර අපේ සාක්ෂිත් එක්කම එකතු කරලා තියෙනවා. හීන ජය ගන්න කැමති ඔයාටත් අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්.. මෙහෙයවීම ලහිරු වීරසිංහ. මේක මගේ අද දිනට ඇකවුන්ට් බැලන්ස් එක $1561ක්. ඉතින් මේ $1561 මං උපයාගත්තේ දවස් 7ක් පමණ ට්‍රේඩ් කරලා මිනිත්තු කිහිපයක් තුළදී හෝ පැය භාගයක්, පැයක් හෝ පැය භාගයක් වැනි ඉතාමත් සුළු කාලයක් වැය කරලා, රැකියාවකට යනවා වගේ පැය 8ක කාලයක් රැකියාවක් කළා නෙමෙයි මං මේ දේ උපයාගත්තේ ඇත්තටම. ඔයගොල්ලන්ට දැන් මෙතන පේනවා ඇති ඔක්තෝබර් මස 3 වෙනි දින ඩොලර් 100ක් වැනි මුදලක් ආයෝජනය කරලා මෙතන මං ඩොලර් 809.79ක ලාභයක් උපදවාගෙන තියෙනවා. ඉතින් තව දුරටත් මේක පෙන්නුවොත් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති ලයිව් ට්‍රේඩ් එක යනවා. ඉතින් මේක තමයි අද දවසේ මගේ එකම සහ උපරිම මෙතෙක් මේ දවස් 7 තුල කරපු උපරිම ලාභයක් ලබාගත්ත ස්ට්‍රැටජි එක, matches and differs. ඉතින් මං ඔය ඔයගොල්ලන්ටත් ආරාධනා කරනවා අපේ බයිනරි එක්ස්පර්ට් ලංකා ඇකඩමි එකට අදම සම්බන්ධ වෙලා හොඳ පාඨමාලාවන් බොහොමයක් තියෙනවා. ඒ පාඨමාලාවන් හදාරලා ලහිරු තීක්ෂණ වීරසිංහ මහතා යටතේ හොඳින් ඒ පාඨමාලාව අධ්‍යයනය කරලා මෙවැනිම ලාභයක් උපයා ගන්නා ලෙසට. ඉතින් ඔබ සැමට ස්තුතියි. Welcome to Binary Expert Lanka party. සියලු දෙනාම Binary Expert Lanka Academy එකට ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අන්තර්ජාලය හරහා මුදල් හොයන තවත් ක්‍රමවේදයක් වෙන binary.com හරහා අපි ට්‍රේඩ් කරලා රියල් ට්‍රේඩින් වලින් ලයිව් ප්‍රොෆිට් කරන ඒවා ඔයාලට පෙන්වන්න හදන්නේ. සහ ලංකාවේ ප්‍රථම වතාවට 809 හයි ප්‍රොෆිට් ස්ට්‍රැටජි හඳුන්වා දුන්නේ ෆස්ට් ඇකඩමි එකේ Binary Expert ලංකාවල. ඉතින් ඔන්න අද ලයිව් ට්‍රේඩ් කරලා තියෙනවා. CR account එක මගේ 97 එකේ $17727ක් තියෙනවා. ඩියුරේෂන් එක 1යි, ප්‍රෙඩික්ෂන් එක 3යි, $15ක ට්‍රේඩ් එකකින් තමයි මේ ප්‍රොෆිට් කරේ මේක. ඩිෆර්ස් මෙතඩ් එකට නෙමෙයි, මැචස් මෙතඩ් එකට තමයි 809ක්. ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට එන පවර්ෆුල්ම මෙතඩ් එක. හයි ඇඩ්වාන්ස් වලටත් අපි එනවා මේ මැචස් මෙතඩ් එක. මේක ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට එන මැතමැටිකල් රියල් මෙතඩ් එකකට තමයි අපි ට්‍රේඩ් කරලා තියෙන්නේ. $15 ට්‍රේඩ් කරලා $121ක් ෆයිනලි ප්‍රොෆිට් වෙලා තියෙනවා. වන් ට්‍රේඩ් එකට තප්පරයට රුපියල් 30000ක ප්‍රොෆිට් එකක්. ඉතින් මේ වගේ හයි රිටර්න්ස් ප්‍රොෆිට් ගන්න මෙතඩ්ස් වලින් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරන්න කැමති නම් 809 ඉහළ ප්‍රොෆිට් එකට යන්න කැමති නම් බයිනරි එක්ස්පර්ට් ලංකා තමයි නම්බර් 1 ලංකාවේ නම්බර් 1 ට්‍රේඩින් ඇකඩමි හැටියට තෝරගන්න ඕනේ. වෙන කිසිම ඇකඩමි එක මේ වගේ රියල් ට්‍රේඩ් දාලා පෙන්නන්නේ නෑ. ඩෙමෝ වල නම් පෙන්නයි. ඉතින් ඩෙමෝ වල දාන්න එක කාටත් කරන්න පුළුවන්, පොඩි ළමයිටත් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ රියල් ට්‍රේඩ් දාන ඇකඩමි එකක් එක්ක එකතු වෙලා ඔයාගේ ලයිෆ් එක සක්සස් කරගන්න. දැන් බයිනරි එක්ස්පර්ට් ලංකා එක්ක ස්ටුඩන්ට්ස්ලා 6850කට වැඩි එකතු වෙලා තියෙනවා. අපේ ට්‍රේඩින් බේසික් කෝස් එක, හයි ඇඩ්වාන්ස් පවර්ෆුල් කෝස් එක සහ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි විනර්ස් වරුන්ගේ ට්‍රේඩින් කෝස් එක. හරි ඕනෑම කෝස් එකක් ඔයාලට ෆලෝ කරන්න පුළුවන්. ඉතින් මේක විනර්ස් ට්‍රේඩින් කෝස් එකට කියලා දෙන පවර්ෆුල් කෝස් ස්ට්‍රැටජි එකක්. ඒ වගේම හයි ඇඩ්වාන්ස් එකට මේ වගේම ස්ට්‍රැටජි එකක් එනවා. ඉතින් අපේ නෙක්ස්ට් ට්‍රේඩින් බේසික් කෝස් එක තියෙනවා 19 ඉඳලා හවස 9:00 හයි ඇඩ්වාන්ස් එකත් 19 ඉඳලා හවස 9:00 ජොයින් වෙන්න පුළුවන්. මොකද බයිනරි ට්‍රේඩින් බේසික් කෝස් එක සහ බේසික් ස්පෙෂල් ප්‍රෝ කෝස් එක කෝසස් දෙකම ෆ්‍රී ලබා දෙනවා 22000ක් වටින කෝසස්. ඉතින් හයි ඇඩ්වාන්ස් එකට ජොයින් වෙනවා නම් ඒත් කතා කරලා එකතු වෙන්න පුළුවන්. ස්ට්‍රැටජි 43කුත් හම්බ වෙනවා. ක්‍රිප්ටෝ කරන්සි ඉන්ට්‍රොඩක්ෂන් ලෙසන් එකත් හම්බ වෙනවා. ඔයා කැමති කෝස් එක ෆලෝ කරලා ප්‍රොෆිට් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එක මේ මෙතඩ් එකට අදාළ ප්‍රොෆිට් කරපු මෙතඩ් අදාළ කෝස් එක වෙන ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එක 21 11 23 වෙනිදා තියෙනවා. ඒකෙදි 373 376ක් 222ක් සහ 143ක් සහ 95ක් හයි රිටර්න්ස් ප්‍රොෆිට් කරන මෙතඩ්ස් අපි කියලා දෙනවා. ඉතින් ඕනම මෙතඩ් එකකින් ප්‍රොෆිට් කරන්න ඉගෙන ගන්න පුළුවන් ඉගෙනගෙන. ඉතින් ඒකෙදි අපි ඉස්සරහට බේසික් ෆස්ට් ඩේ ඉන්ට්‍රොඩක්ෂන් ලෙසන් එක ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා සහ ස්ට්‍රැටජි ටෝටල් 17ක් ලබා දෙනවා. මාකට් එක හය lower rise fall Asian option analyse කරලා දාන support and resistance level analyse කරලා දාන ට්‍රේඩින් මෙතඩ් උත් අපි කියලා දෙනවා. ඉතින් හරි. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් කියනවා. අපි ට්‍රේඩින් ඇකඩමියත් එක්ක එකතු වෙන්න බලාපොරොත්තුවක් තියෙනවා. අපිට කතා කරන්න අපේ නම්බරේ 071 755 425. ඔව්, ඒ වගේම අපි දැන් අවසාන වශයෙන් මේකේ ට්‍රේඩ් එක රීලෝඩ් කරලා පෙන්නන්නම්. මොකද මේ රියල් ඇකවුන්ට් එක විතරයි මේ ඩිපොසිට් කරා කියලා වැටෙන්නේ. සහ රීලෝඩ් කරලා පෙන්නන්නම් කිසිම එඩිට් එකක්වත් වෙනසක්වත් වෙන්නේ නෑ. තිබ්බ බැලන්ස් එක මේ විදිහටම ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඔන්න. Welcome to Binary Expert Lanka party. සියලු දෙනාම Binary Expert Lanka Academy එකට ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න රියල් ඇකවුන්ට් එකේ $14637ක් තියෙනවා. $7.5න් අපි ට්‍රේඩ් එක දාලා තියෙනවා. මාටින්ගල් මේකේ තුනක් හතරක් විතර අපි ගියා. ගිය මාටින්ගල් ප්‍රමාණයක් බලමු. $7.5න් ට්‍රේඩ් එක දාලා $68.18ක ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා. ෆයිනල් ප්‍රොෆිට් එක $60.60 68ක් ඇවිල්ලා තියෙනවා. ලංකාවේ මුදලින් බැලුවොත් රුපියල් 15,500ක විතර ට්‍රේඩ් එක මේ ට්‍රේඩ් එකට ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා. 809 හයි ප්‍රොෆිට් රිටර්න්ස් දෙන අපේ මැචස් ඇන්ඩ් ඩිෆර්ස් මෙතඩ් එකෙන් තමයි අපි මේ ට්‍රේඩ් එක ෆලෝ කරේ. ඉතින් ඔයාලට පුළුවන් බයිනරි එක්ස්පර්ට් ලංකා එක්ක එකතු වුණොත් මේ වගේ හයි විනින් ට්‍රේඩ්ස් ප්‍රොෆිටබල් ස්ට්‍රැටජි ඉගෙන ගන්න. ඉතින් බයිනරි එක්ස්පර්ට් ලංකා එකේ තියෙන මේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට ජොයින් වෙනවා නම් මේ වගේ හොඳ ප්‍රොෆිට් කරන්න පුළුවන් ෆයිව් ප්‍රොෆිටබල් මෙතඩ් ඉගෙන ගන්න කැමති නම් එකතු වෙන්න පුළුවන් 23 වෙනිදා හවස 9 11:23 හවස 9 හමාරට තියෙන හයි ප්‍රොෆිටබල් ට්‍රේඩින් ස්ට්‍රැටජි කියලා දෙන ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එක. මේකට 809 මේ වගේ ප්‍රොෆිට් කරන්න පුළුවන් 809 ස්ට්‍රැටජි හතරක් කියලා දෙනවා. 370, 222, 143 සහ 95 හයි රිටර්න් ප්‍රොෆිට් කරන මෙතඩ්ස් කියලා දෙනවා. Support and resistance level analyse කරන ප්‍රොෆිට් කරන මෙතඩ්ස් උත් කියලා දෙනවා. ඉතින් ඔයා ඒක තියෙන 23 වෙනිදා හවස 9 හමාරට මාස දෙකක් යනවා කෝස් එක. තියරි දවස් දෙකයි, රිවිෂන්ස් දවස් දෙකයි තියෙන්නේ මාස දෙකක කෝස් එක. ඉතින් මේක හොඳට ප්‍රොෆිට් කරන්න පුළුවන් ලොන්ග් ටර්ම් ලයිෆ් ටයිම් profit කරන හැටි කියලා දෙනවා. අපි ඉතින් ජොයින් වෙන්න, ජොයින් වෙලා සාර්ථකත්වය උපරිමයට යන්න කැමති නම් මේ වගේ ප්‍රොෆිටබල් ස්ට්‍රැටජි ඉගෙනගෙන අපිට කතා කරන්න කියලා මතක් කරන්න කැමති. ඉතින් මේ මම මේ දැන් මේ ඇකවුන්ට් එකේ මේ දාපු ට්‍රේඩ් එක රීලෝඩ් කරලා පෙන්නන්න. සමහර අය බොරුයි කියන්න උත්සාහ කරනවා. මෙහෙම දැම්මහම බොරු වෙන්න බෑ. මොකද මේ ඩිපොසිට් කියන බටන් එක එන්නේ මෙතන විතරයි. රීලෝඩ් කරලා පෙන්නන්නම්. මොකද වර්චුවල් ඇකවුන්ට් වල එන ඕපන් ඩෙමෝ ඇකවුන්ට් කියලා. ඔන්න වෙනසක් නෑ. ප්‍රොෆිට් ටේබල් ස්ටේට්මන්ට් එක අපි ප්‍රොෆිට් ටේබල් එකට යන්. මෙන්න අපි දාලා මේ ටික තමයි අපේ ට්‍රේඩ් ලොස් වුනේ. තුනයි හයයි දහයයි දාසයයි. ඔක්කොම ඩොලර්ස් දාසය දහටක් විතර ලොස් වෙලා ඩොලර් අපිට 60ක් හොයන්න පුළුවන්. ඔන්න දාලා පෙන්නුවා. ඩොලර් කියන්නේ 45ක විතර ප්‍රොෆිට් එක මේ ට්‍රේඩ් එකට තියෙනවා. ලොස් එක අපි ඇරියත් මෙන්න රියල් ඇකවුන්ට් එක තමයි අපි ඔන් ට්‍රේඩ් කරපියා පෙන්නුවේ. ඉතින් ඔයාලට පුළුවන් බයිනරි එක්ස්පර්ට් ලංකා එක්ක එකතු වුණොත් ඒ වගේ ප්‍රොෆිටබල් ට්‍රේඩින් ස්ට්‍රැටජි ඉගෙන ගන්න, හයි විනින් ට්‍රේඩින් ස්ට්‍රැටජි මේ වගේ ඉගෙන ගන්න කැමති නම් එකතු වෙන්න. Welcome to Binary Expert Lanka party. ඔන්න අපි තවත් ට්‍රේඩ් එකක් දානවා මේ මැචස් මෙතඩ් එකට අපේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකේ සහ හයි ඇඩ්වාන්ස් කෝස් කියන මේන් මෙතඩ් එකක්. ස්පෙෂල් විනර් එකට එන්නේ මේක ස්පෙෂලි මේ මෙතඩ් එක ස්පෙෂල් විනර් එකට එන එක ඩොලර්ස් එකයි දශම හයෙන් තමයි අපි ට්‍රේඩ් එක බයි කරන්නේ. එකයි දශම හැටෙන් ඩොලර්ස් දාහතර දශම පහයි පහක හයි රිටර්න් එක සීයට අටසිය නවයක පවර්ෆුල් ට්‍රේඩින් ප්‍රොෆිට් එක රියල් ඇකවුන්ට් එක දැන් ඩොලර්ස් දාහතක් තියෙනවා. අපි ඩොලර්ස් දාහක් දාලා ඩොලර් විසිතුන්දාහකට ප්‍රොෆිට් කරපු එක මේ මාසේ ගිය මාසේ පස්වෙනිදා අටවෙනිදා වගේ ඉඳලා මේ මාසේ දාහතර වෙනකන්. ඉතින් හරි ඩොලර්ස් දොළහයි දශම දෙක නවයයි පහක ප්‍රොෆිට් එකක් තියෙනවා. මේ ට්‍රේඩ් එකේ නෝමල් රුපියල් දෙදාස් පන්සිය තුන්දහක් විතර ප්‍රොෆිට් එකක් තියෙනවා. ඉතින් මේකේ හයි රිටර්න්ස් මෙතඩ් එක අපේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට එන මැචස් මෙතඩ් එකෙන් දාලා තියෙන්නේ. මේ ඩිපොසිට් කියන බටන් එකේ ඉන්නේ රියල් ඇකවුන්ට්ස් වල විතරයි. අපි ලයිව් රීලෝඩ් කරලත් පෙන්නන්න. ලයිව් ට්‍රේඩ් දාපු ඇකවුන්ට් එක කිසි වෙනසක් වෙන්නේ නෑ. ඔන්න තිබ්බ බැලන්ස් CR number ඔක්කොම මේ විදිහටම තියෙනවා. කිසිම වෙනසක් නෑ. රියල් ඇකවුන්ට් එක තමයි අපි ඔය දැන් ලයිව් ට්‍රේඩ් එක මැචස් එක අපි දැම්මේ. ඉතින් මේක high profit, high profitable, high profit, high winning strategy එක. මේක high risk strategy එකක් කියලා මතක් කරන්න ඕනේ. හොඳට මේකේ profit ලැබෙන වගේම loss යන්න තියෙන සම්භාවිතාව ටිකක් වැඩි. ඒක මාටින්ගල් ස්ටෙප් 12ක් ඇතුළත තමයි අපි මේක profit එක කවර් කරගන්නේ. ඉතින් මේක long term life time profit කරන්න පුළුවන් method එකක්. High winning. මෙතඩ්ස් එකක් හැටියට අපි හඳුන්වන්න පුළුවන්. හයි විනින් නෙවෙයි, හයි ප්‍රොෆිට් මෙතඩ් එකක්. ඉතින් ඔයත් කැමති නම් මේ වගේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එක හයි ඇඩ්වාන්ස් එකට එකතු වෙලා 89 හයි ප්‍රොෆිටබල් මෙතඩ් එක ඉගෙන ගන්න බයිනරි එක්ස්පර්ට් ලංකා එක්ක සියලු දෙනාටම එකතු වෙන්න කියලා ආදරෙන් සාදරෙන් ඉල්ලා සිටිනවා. අපේ නම්බර් එක 071 755 40 25. Welcome to Binary Expert Lanka Power Team. සියලු දෙනාම Binary Expert Lanka Academy එකට ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. ඔන්න අපි අපේ තියෙන powerful main strategy එක 809 matches method එක ඉන් ට්‍රේඩ් කරලා තියෙනවා. 809 රිටර්න්ස් එන ඩොලර්ස් නවයෙන් ට්‍රේඩ් එක දාලා තියෙන්නේ. ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට එන පවර්ෆුල් මෙතඩ් එකක් මේක. ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට අපි 809 ඩිජිට් අන්ඩර් 1 මෙතඩ් එක සහ මැචස් මෙතඩ් තුනක් කියලා දෙනවා. ඒකෙන් එක මැචස් මෙතඩ් එක නම්බර් 3 වලට මැච් කරන මෙතඩ් එක බයි කරලා තියෙන්නේ ඩොලර්ස් නවයෙන් ට්‍රේඩ් එක. ෆයිනල් ප්‍රයිස් එක ඩොලර් 81.82යි සහ ටෝටල් ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා 72.82ක්. නම්බර් තුනට තමයි මැච් වෙලා තියෙන්නේ. ඉතින් 72.82ක් කියන්නේ ලංකාවේ මුදලින් බැලුවොත් රුපියල් 17000 18000ක් විතර බිගස්ට් ප්‍රොෆිට් එකකට අපිට මේ ට්‍රේඩ් එකේදී යන්න පුළුවන් වෙලා තියෙනවා රියල් ඇකවුන්ට් එකේ. අපි රීලෝඩ් කරලා පෙන්නන සමහර අය කියයි මේක බොරු අරකයි මේකයි කියලා කියනවා. මොකද මේ වගේ ඩිපොසිට් කියන බටන් එක මෙතෙන් එන්නේ නෑ බොරු නම්. ඒක පැහැදිලිවම කියන්න ඕනේ ඕපන් රියල් ඇකවුන්ට් කියලා තමයි වැටෙන්නේ නැත්තම්. ඉතින් අපි රීලෝඩ් පාරකුත් දාලා පෙන්නන්න ගැටලුවක් නෑ. ඉතින් අපේ ට්‍රේඩින් බේසික් කෝස් එක, හයි ඇඩ්වාන්ස් එක සහ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝසස් තියෙන මේ ඕනම කෝස් එකකට ජොයින් වෙන්න පුළුවන්. අපි ජොයින් වෙනවා කතා කරන්න අපේ නම්බර් එක 071 755 40 25. ඔන්න රීලෝඩ් කරා කිසි වෙනසක් නෑ. කිසිම එඩිට් එකකුත් නෑ. ජයග්‍රාහී ඔබ සඳහාම ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකක් අපි ආරම්භ කළෙමු. ලංකාවේ එතෙක් මෙතෙක් කිසිම කෙනෙක් නොකළ 95 සිට 809 දක්වා පවර්ෆුල් රිටර්න් එකක් ලබා දෙන 95ක විනින් රේට් එකක් සහිත පවර්ෆුල් ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් සමගින් මාසෙකට රුපියල් ලක්ෂයකට වඩා ආදායමක් ලබා ගන්න ඔබටත් පුළුවන්. මොනවද මේ කෝස් එකේ අන්තර්ගත වෙන්නේ? 809ක හයි රිටර්න් එකක් ලබා දෙන මැච් ස්ට්‍රැටජිස් තුනක් වගේම ඩිජිට් අන්ඩර් ස්ට්‍රැටජි එකක්. බයිනරි එක්ස්පර්ට් ලංකාවෙන් අදත් ස්පෙෂල් සුපර් ට්‍රේඩ් එකක් දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඩොලර් මම වින් කරලා තියෙනවා. ඩොලර් 11ක් ට්‍රේඩ් එකක් දාලා 89ක්. මේ මාසෙ දැම්ම හත් වෙනි ට්‍රේඩ් එක වින් කරපුවා. මේකත් වන් ට්‍රේඩ් එකෙන් තමයි හැබැයි වින් කරේ. මේකේ ප්‍රොෆිට් එක ඔයාලට මගේ වැඩි වෙලා තියෙනවා 580 ගාන ඉඳලා 670ට. අද දවසේ ආයේ කිසිම ට්‍රේඩ් එකක් දාන්න නෑ. අද දවසේ මේකේ ආදායම රුපියල් 18000 19000ක් විතර ප්‍රොෆිට් එකක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් බයිනරි එක්ස්පර්ට් ලංකා එක්ක එකතු වුණොත් මේ වගේ හොඳට ප්‍රොෆිට් කරන්න ප්‍රොෆිටබල් ස්ට්‍රැටජි ඉගෙන ගන්න හයි ප්‍රොෆිට් ගන්න පුළුවන්. කියන්නේ මේ ස්ට්‍රැටජි නෙමෙයි, මේක නම් ටිකක් කරන්න අමාරු එකක්. ගොඩක් මේ 150 දක්වා ගෙවන හොඳ ස්ට්‍රැටජි සෙට් එකක් තියෙනවා. ඒවා ඉගෙනගෙන හොඳ ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න ලංකාවේ පළවෙනියටම ට්‍රේඩින් කෝස් එකක් පටන් ගත්තා. බයිනරි වලින් අවුරුදු දෙකකට කලින් ටික් ට්‍රේඩින් වල සාර්ථකම ක්ලාස් එක කිව්වොත් නිවැරදි. ඒ අපෙන් ස්ටුඩන්ට්ස්ලා 2450කට වැඩි ඉගෙනගෙන තියෙනවා සහ ප්‍රොෆිට් කරන අය ඉන්නවා. අපේ නම්බර් එක 071 755 40 143ක්, 376ක්, 222ක්, 809ක් යන ප්‍රතිශත වලින් පවර්ෆුල් රිටර්න් එකක් ලබා දෙන ඩිජිට් ඕවර් අන්ඩර් ස්ට්‍රැටජිස් හතරක්. ඒ වගේම 95ක රිටර්න් එකක් ලබා දෙන හයි ලෝවර් ස්ට්‍රැටජිස් එකක් ඇතුළත් සම්පූර්ණ ස්ට්‍රැටජිස් 11ක් මේ පාඨමාලාවේ ඇතුළත් වෙනවා. මෙය දින තුනක පාඨමාලාවක්. බයිනරි එක්ස්පර්ට් ලංකා අපි ලයිෆ් ටයිම් සපෝට් එකක් ලබා දෙමින් ඔබේ බයිනරි ට්‍රේඩින් ගමන සාර්ථක මාර්ගයකට යොමු කරවීම අපේ මූලික අරමුණයි. ඒ සඳහා අපගේ සපෝට් ටීම් එක හරහා සුහදශීලී වගේම කාර්යක්ෂම සේවයක් ලබා ගන්න ඔබට පුළුවන්. ලංකාවේ කිසිම ට්‍රේඩින් කෝස් එකක නොකරන ලයිව් ට්‍රේඩින් දැමීම රියල් ඇකවුන්ට් වල ප්‍රොෆිට් ටේබල් සාක්ෂිත් සමග ඉදිරිපත් කරන එකම ට්‍රේඩින් ඇකඩමි එක binary Welcome to Binary Expert Lanka Power Team. සියලු දෙනාම Binary Expert Lanka Academy එකට ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. ඔන්න අපේ තියෙන powerful strategy එක use කරලා තියෙනවා. 809 high returns වෙන method එක. දැන් අපේ ඩොලර්ස් 14629ක් තියෙනවා අපේ ළඟ account balance එක. දැන් ලක්ෂ 45කට විතර ආසන්න profit එකක් කරලා තියෙනවා දැනට. ටෝටල් මේකේ ප්‍රොෆිට් එක ගියේ ලක්ෂ 62ක්. ඩොලර් ලක්ෂ දෙකහමාරෙන් පටන් ගන්න. මැචස් ස්ට්‍රැටජි එකෙන් පොඩි ට්‍රේඩ් එකකට එන්ටර් වෙලා තියෙනවා. පොඩි කියන්නේ මේක ලොකු ගණන් වලින් යන්න අවශ්‍ය නෑ, ලොකු ප්‍රොෆිට්ස් එන නිසා ඩොලර් හතරයි හතලියක් ඉන්වෙස්ට් කරලා රිටර්න් එක ඩොලර් හතලියක් ඇවිල්ලා තියෙනවා. සියයට අටසිය නවයක හයි රිටර්න් එක. ඩොලර් තිස්පහ ප්‍රොෆිට් එක ලංකාවේ මුදල රුපියල් අටදාහක අටදාස් පන්සීයක නවදාහක විතර ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා. මං ඔයාලට මේ ට්‍රේඩ් එක රීලෝඩ් කරලා පෙන්නන්න, නැත්නම් සමහරු බොරු යයි පවසන නිසා. හරි, ඔන්න රියල් ඇකවුන්ට් එකේ මේ වුණා බලන්න පුළුවන්. ඉතින් මේ Welcome to Binary Expert Lanka Power Team. සියලු දෙනාම Binary Expert Lanka Academy එකට ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. ඔන්න අපේ ඇකවුන්ට් එකේ දැනට ඩොලර්ස් තියෙනවා දහටදාස් 631ක්. අපි ඩොලර් දෙකෙන් මැචස් ට්‍රේඩ් එකක් දැම්මා. මාටින්ගේල් තුනක් ගියා. ඩොලර් 750යි ඩොලර් 1යි 1.50යි ට්‍රේඩ් තුනක් තමයි ගියේ. අපිට ඩොලර් 4ක් විතර ලොස් වෙද්දි ඩොලර් 16ක් ප්‍රොෆිට් වෙලා තියෙනවා. 809 හයි රිටර්න් ප්‍රොෆිට් මෙතඩ් එකෙත් එක්ක. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ හොඳ ප්‍රොෆිටබල් ට්‍රේඩින් මෙතඩ් වලින් ට්‍රේඩ් කරන්න, ප්‍රොෆිට් කරන්න. ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න ඩොලර්ස් දෙකයි ඉන්වෙස්ට්මන්ට් එක ඩොලර්ස් 18.8ක් ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඩොලර්ස් 16.18ක් ලංකාවේ මුදලෙන් බැලුවොත් රුපියල් 4000ක විතර ප්‍රොෆිට් එකක් මේ වෙද්දි ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ට්‍රේඩ් එකට ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට හොඳට ප්‍රොෆිට් කරන්න. මෙන්න ලයිව් අපි පෙන්නන්නම්. අපි තව ට්‍රේඩ් එකක් දාන්න බලාගෙන ඉන්නේ. 9-3 මැච් කරන්න යන්නේ අපේ මැචස් අනිත් ස්ට්‍රැටජි ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි සහ ඇඩ්වාන්ස් එකට එන එක. මේක ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි එන කෝස් එකට මෙතඩ් එක තමයි අපි යූස් කරලා තියෙන්නේ දැනට. ඉතින් අපි තව ට්‍රේඩ් එකක් මේ විදිහට මැචස් මැච් කරලා අපි පෙන්නන්නම් ඉස්සරහට. ඉතින් ඔයාලත් අපේ high advance or special winner strategy courses වලට join වුණා 809ක් high returns එන ඩොලර්ස් එකට අටක්, දහයට අසූවක් සහ සීයට අටසීයක් එන high profit method එක ඉගෙන ගන්න පුළුවන්. හරි, welcome to Binary Expert Lanka Power Team. සියලු දෙනාම Binary Expert Lanka Academy එකට ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. ඔන්න අපි LDP4 එකෙන් මැච් කරන්න මැචස් වලට 809 ස්ට්‍රැටජි තව අලුත් ස්ට්‍රැටජියක් ටෙස්ට් කරගෙන යනවා. අපි ඉස්සරහට මේක සාර්ථක වුණා අපි තවත් අපේ කෝස් එකකට දානවා. 809ක් රිටර්න් එක ඇවිල්ලා තියෙනවා. 4 මැච් වුණාම ඩොලර් 740 දාලා 3.24ක් මේකේ ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඉතින් අපි මේකෙන් තව ටිකක් ඉස්සරහට ලොකු ට්‍රේඩ්ස් වලට යනවා. එතකොට ඔයාලට ප්‍රොෆිට්ස් ගැන අපි ෂෙයා කරන්න. හරි, අපේ මේ වගේ අලුත් ස්ට්‍රැටජි ඉගෙන ගන්න කැමති නම් හයි පේයින් ස්ට්‍රැටජි ඉගෙන ගන්න කැමති නම් ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එක ෆලෝ කරන්න පුළුවන්. ඒ ඕල් ටයිම් ගොඩක් ඉහළ ආදායම් වලට ඉතා කෙටි කාල වලින් යන්න පුළුවන් මෙතඩ් තමයි අපි මේ ස්පෙෂල් විනර් මෙතඩ් එකේදී කියලා දෙන්නේ. මේක ස්පෙෂල් විනර් එකට අපි ඇඩ් කරන්න ගොඩක් බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එකතු වෙන්න සක්සස් ට්‍රේඩර් කෙනෙක් වෙන්න. හරි, ඉතින් අපිට කතා කරලා එකතු වෙන්න. එහෙමනම් අපේ නම්බරේ 071 755 40 25. Welcome to Binary Expert Lanka Power Team. සියලු දෙනාම Binary Expert Lanka Academy එකට ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. ඔන්න අපි තවත් matches new method එකක් හොයාගෙන තියෙනවා. 5 match කරන එක. 809 මේකට රිටර්න් වෙනවා. කියන්නේ ඩොලර් එකට අටක්, ඩොලර් දහයට අසූවක්, ඩොලර් සියයට අටසිය නමයක්. කියන්නේ නවසිය නමයක් වෙනවා ටෝටල් ඉන්වෙස්ට්මන්ට් එකත් එක්ක. ඉතින් මේ වගේ හයි ප්‍රොෆිට් කරන මෙතඩ්ස් ලංකාවේ පළවෙනි වතාවට හඳුන්වලා දුන්නේ Binary Expert Lanka සහ දිගටම නිව් මෙතඩ්ස් හඳුන්වලා දෙන්නේ Binary Expert Lanka සහ හොඳම ට්‍රේඩින් ලංකාවේ හොඳම ඇකඩමි එකට Binary Expert Lanka සහ මේ වගේ ලොකු ඇකවුන්ට්ස් බැලන්ස් තියන් ප්‍රොෆිට් කරන සහ රියල් ට්‍රේඩින් ඇකවුන්ට්ස් වල මේ වගේ ප්‍රොෆිට් කරලා රියල් ප්‍රොෆිට් කරන පෙන්වන්නේ සහ ලොකු සක්සස් තැනකට ස්ටුඩන්ට්ස්ලා ගෙනියන්නේ දුවෙන උපරිම මාවතට යන්න නෑ අවශ්‍ය මාවත පෙන්වන්නේ සහ ලොස් වෙද්දි ප්‍රොෆිට් වෙද්දි හැම වෙලේම ඔයාලත් එක්ක එකට ඉඳගෙන වැඩ කරන එකම ඇකඩමි බයිනරි එක්ස්පර්ට් ලංකා කියලා බය නැතුව කියන්න පුළුවන්. ඉතින් මේ බයිනරි එක්ස්පර්ට් ලංකා එක්ක එකතු වෙන්න කියලා සියලු දෙනාටම ආදරෙන් සාදරෙන් ඉල්ලා සිටිනවා. මේක අපි ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි එකට ගොඩක් දුරට ඇඩ් කරන්න ඉඩ තියෙනවා සහ ස්පෙෂල් විනර් එකට වගේම අපි හයි ඇඩ්වාන්ස් එකට සමහර විට ඇඩ් කරයි. ගොඩක් දුරට ස්පෙෂල් විනර් එකට ලැබෙනවා දැන්ට 4ක් ස්ට්‍රැටජි 809 දැන් 5ක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලට මේ දැන් චාන්ස් එක තියෙනවා 23 වෙනිදා කෝස් එකට එකතු වෙන්න. එකතු වෙලා මේ වගේ හොඳට ප්‍රොෆිට් කරන්න ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් එකතු වෙන අය කතා කරන්න, එකතු කතා කරලා එකතු වෙන 23 වෙනිදා හවස නවය හමාරට අපි ඔෆර් එකකුත් දෙනවා. ස්පෙෂලි 15500 කෝස් එක 13500ට අපි ලබා දෙනවා. ඉතින් ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. ජොයින් කතා කරලා එකතු වෙන්න. Welcome to Binary Expert Lanka Power Team. සියලු දෙනාම Binary Expert Lanka Academy එකට ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. ඔන්න අපි මේ පොඩි ගානක් දැම්මේ මේකට. ලොකු ගානක ට්‍රේඩ් එක කරන්න හම්බුනේ නෑ. ඉතින් 793ක් දැම්මේ සීයට අටසිය නමයකට ප්‍රොෆිට් එකක් හම්බෙන අපේ මැචස් මෙතඩ් එකෙන් ඩොලර් හතයි දශම පහයි දෙකක් ප්‍රොෆිට් කරන්න හම්බුණා. සාමාන්‍ය විනාඩි පහළොව විස්සක් විතර මේ ට්‍රේඩ් එක ඇනලයිස් කරලා තමයි දැම්මේ. ලොකු ට්‍රේඩ් එකක් දාන්න බලාපොරොත්තු වෙන් හිටියත් පොඩි ගණන් වලින් ටෙස්ටිං ට්‍රේඩ් කීපයක් දාලා ඉතින් තමයි මේක වින් කරන්න උනේ. මොකද සාමාන්‍ය ඩොලර්ස් පහකින්වත් පටන් ගන්න හිටියේ. ඒක මාටින්ගේල් 12ක් ඇතුළත වින් කරන්න. ඒක අවස්ථාව මග හැරුණා. හැබැයි ඉතින් පොඩි ගණනට තමයි ඒක අහුවුනේ අවස්ථාව. හරි. ඉතින් ප්‍රොෆිට් එක කාට පේනවා ඩොලර් හතයි දශම පහයි දෙකක් ලංකාවේ මුදලින් බැලුවොත් රුපියල් මෙතන නිකන් එක්දාස් පන්සීයක විතර ප්‍රොෆිට් එකක්. මේ මැචස් ස්ට්‍රැටජි සීයට සීයක් වැඩ කරන ස්ට්‍රැටජි එක. ඔන්න මම මේ ක්ලෝස් කරනවා. රියල් ඇකවුන්ට් එක කිසි වෙනසක් නෑ. මෙන්න ඩෙමෝ ඇකවුන්ට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ ස්පෙෂල් විනර් ස්ට්‍රැටජි කෝස් එකට ජොයින් වුණොත් ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න. මේ වගේ ඩොලර්ස් වලින් ආදායම් අරගෙන රටට විදේශ විනිමයක් ලබා දෙමින් ජීවිතේ හීන යථාර්ථයක් කරගන්න නිවැරදිම මඟ පෙන්වීම ලබා දීම binary expert Lanka power team අපේ මූලික අරමුණයි. 6 ඇඩ්වාන්ස් කෝස් එක කරන්න මොනවද ඕන සුදුසුකම්? අංක 1 ඕනම් වයස් සීමාවක් කෙනෙක්ට මේ කෝස් එකට ඇතුල් වෙන්න පුළුවන්. අංක 2 ඉංග්‍රීසි දැනුමක් අවශ්‍යම නොවේ. අංක 3 පරිගණකයක් ජංගම දුරකථනයක් ටැබ් එකක් ප්‍රමාණවත්. අංක 4 හොඳ ඉවසීමක් හා රිස්ක් එකක් ගන්න පුළුවන් නම් ලයිෆ් ටයිම් ට්‍රේඩ් කරන්න පුළුවන් අපේ 6 ඇඩ්වාන්ස් ෆුල් කෝස් එක හරහා. අංක 5 අපි උගන්වන ස්ට්‍රැටජිස් ඇන්ඩ් මනි මැනේජ්මන්ට් සහ මයින්ඩ්සෙට් කන්ට්‍රෝල් ඇතුළු සියලුම ක්‍රමවලට අදාළව පාලනයකින් යුතුව බයිනරි ට්‍රේඩින් කරන්න ඕන. පවර්ෆුල් ස්ට්‍රැටජිස් 30ක් මේ කෝස් එකේදී ලබා දෙනවා. ඕවර් අන්ඩර් ස්ට්‍රැටජිස් 14ක්, රයිස් ෆෝල් ස්ට්‍රැටජිස් 5ක්, even odd strategies 6ක්, higher lower web trade strategies, touch no touch strategies 2ක්, matches 100 809ක strategies එකක්. පාඨමාලා සඳහා සහභාගී වන සියලුම සිසුන්ට නොමිලේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් පිළිබඳ අවශ්‍ය මූලික දැනුම හා අත්‍යවශ්‍ය දැනුම ලබා දෙනවා. අප ආයතනය මගින් එක් පාඨමාලාවකින් මේ සියල්ල ඔබට ලබා දෙනු ලබනවා. 30ට වැඩි ට්‍රේඩින් ස්ට්‍රැටජිස් වලින් වින් කරන්න. 95ක ඇකියුරසි විනිං strategies. What is the binary trading? හඳුන්වා දීම. Binary com account, Skrill, Bitcoin account සාධන ආකාරය, නිවැරදි මනි මැනේජ්මන්ට් ක්‍රමවේදයන් හා සෙටප්ස්, ට්‍රේඩින් සඳහා ඔබේ මනස සකස් කිරීම හා පියවරෙන් පියවර ආදායම් වැඩි කර ගැනීමේ සැලසුම්, market analysis and trading times, Telegram and chat groups, 24 hours hotline service, free lifetime service, YouTube and website guides. හරියට ඉවසීමෙන් වැඩ කරන්න පුළුවන්, දියුණු වෙන්න කැමති, ලංකාවට ඩොලර්ස් ගේන උනන්දුව ඇති අය අපේ කණ්ඩායමත් සමග එකතු වෙන්න. නව පාඨමාලාවන් සඳහා සිසුන් බඳවා ගැනීම දැන් සිදු කෙරේ. බයිනරි එක්ස්පර්ට් ලංකා සම්බන්ධ වෙන්න අප සමග.